අපි දැන් මේ ඉන්නේ ඩෑෂ්බෝඩ් එකේ. ඩෑෂ්බෝඩ් එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා Binance logo එක. අපි මෙතන ක්ලික් කළාට පස්සේ අපිව කෙලින්ම අරන් යන්නේ Binance home page එකට. home page එකට ගියාට පස්සේ අපිට මූලිකවම එයාලගේ පොඩි ඇඩ්වර්ටයිස්මන්ට්ස් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තව ටිකක් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Binance platform එක හරහා මේ වෙද්දි ට්‍රේඩ් වෙන ජනප්‍රියම cryptocurrencies ටික. ඒක තමයි හෝම් පේජ් එකේ විශේෂයෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. අපි දැන් යමු Binance logo එකට එහා පැත්තේ තියෙන මෙන්න මේ tiles icon එකට. එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් Binance provide කරන services කීපයක්. අපි එතනින් කතා කරන්නේ exchange කියන option එක ගැන විතරයි. මේ window එක ගැනත් මම ඔයාලට වෙනම explain කරන්නම්. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ buy crypto කියන option එක ගැන. මෙතනදී Binance එක හරහා crypto buy කරන්න යාලා options 4ක් දීලා තියෙනවා. හැබැයි ලංකාවේ පුරවැසියෝ විදිහට අපිට මෙන්න මේ කියන options 3 හරහාම crypto buy කරන්න බෑ. අපිට crypto buy කරන්න පුළුවන් මෙන්න මේ P2P කියන option එක හරහා විතරයි. මෙතනදී කොහොමද crypto buy කරන්නේ කොහොමද crypto sell කරන්නේ කියලා ඉස්සරහදී මම ඔයාලට කියලා දෙන්න ලෑස්ති. ඊළඟට අපි යන්නේ market කියන option එකට. එතනදී අපිට බලා ගන්න පුළුවන් Binance platform එක ඇතුලේ මේ වෙනකොට trade වෙන හැම cryptocurrency එකක්ම. එතනදී අපිට මුලින්ම බලා ගන්න පුළුවන් අදාළ cryptocurrency එකේ නම. ඔයා හොඳටම දන්න Bitcoin තමයි මෙන්න මේ විදිහට BTC කියලා මුලින්ම තියෙන්නේ. ඊළඟට තියෙන්නේ CMP. එහෙමත් නැත්නම් current market price එක. සිංහලෙන්ම කියනවා නම් මේ වෙනකොට Bitcoin එකක් අලෙවි වෙන මිල තමයි මෙන්න මෙතන තියෙන්නේ. ඊළඟට මේ තියෙන change කියන column එක හරහා Bitcoin එක කොච්චර වෙනස් වීමකට භාජනය වෙලා තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. ඔයාට ඒ වෙනස් වීම පහුගිය පැය 24 ඇතුළත, පහුගිය පැය 4 ඇතුළත සහ පහුගිය පැය ඇතුළත කොහොමද වෙලා තියෙන්නේ කියලාත් හරියටම බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට හම්බෙන column එක තමයි 24 hours volume කියන column එක. මෙතනදී ඔයාට දැක ගන්න පුළුවන් කොච්චර ප්‍රමාණයක Bitcoin පහුගිය පැය 24 ඇතුළත trade වෙලා තියෙනවද කියලා. අන්තිමට ඔයා මේ දකින market cap කියන්නේ Bitcoin market එකේ සමස්ත වටිනාකම මේ වෙද්දි කීයද කියලා. මේක වැදගත් වෙන අවස්ථාවන් ඔයාට ඉස්සරහට එන්න පුළුවන්. හැබැයි මේ වෙලාවේ ඔයාට ඒක එච්චර වැදගත්කමක් දැනෙන්නේ නැති වෙයි. අපි ළඟට කතා කරන්නේ trade කියන option එක ගැන. මෙතනදී අපිට trade කරන්න option කීපයක්ම Binance විසින් ලබා දීලා තියෙනවා. හැබැයි අපි මේ course එකේ ඔයාට කියලා දෙන්නේ spot trading ගැන විතරයි. Binance convert කියන option එකනොත් ඊටාම ලේසියෙන් crypto trade කරන්න පුළුවන්. අපි මෙතනදී විශේෂයෙන්ම කතා කරන්නේ spot trading ගැන විතරක් හින්දා අපි කෙලින්ම යමු spot trading කියන option එකට. මේක තමයි ඔයාලා trade කරන interface එක. මෙතනදී ඔයාලට BTC/USDT කියලා දකින්න පුළුවන්. මේ වෙද්දී ඔයා select කරලා තියෙන coin pair එක. ඒ කියන්නේ ඔයා select කරන් ඉන්න coins දෙක තමයි මෙතන ඔයාට මේ විදිහට දකින්න පුළුවන් වෙලා තියෙන්නේ. ඔයාට මෙතන click කරලා ඔයා කැමති coin pair එකක් select කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා නිතරම trade කරන coins ඔයාට favorites list එකට දාගන්න පුළුවන් මෙන්න මේ තරු සලකුණ ඔබලා. එහෙම තරු සලකුණ එබුවට පස්සේ ඔයා select කරගත්තු coins මෙන්න මෙතන උඩින් තියෙන ඔයාගේ favorite buy එකේ පෙන්වන්න පටන් ගන්නවා. එහෙම පෙන්නුවේ නැත්නම් මෙතන settings කියන icon එක click කරලා පහළට ගියාම ඔයාට enable කරන්න තියෙන options වල තියෙනවා favorite කියන option එක. අන්න එතන enable කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට favorite buy එක දකින්න පුළුවන්. මෙතනදී ඔයා මුලින්ම දකින BTC coin එක තමයි ඔයාගේ major coin එක විදිහට හඳුන්වන්නේ. USDT කියන්නේ quote coin එක. මේක සරලව පැහැදිලි කරනවා නම් ඔයා කඩේකට ගිහිල්ලා බිස්කට් පැකට් එකක් ගන්න යනවා කියලා හිතන්නකෝ. බිස්කට් පැකට් එකක් ගන්නවට රුපියල් කීයක් ඕනද කියන කතාව ගත්තොතින් BTC කියන්නේ බිස්කට් පැකට් එක. USDT කියන්නේ ඔයා වේදම් කරන්න ඕනේ රුපියල් ප්‍රමාණය. ඒ කියන්නේ ඔයා බිස්කට් පැකට් එකක් ගන්න රුපියල් කීයක් වේදම් කරනවාද කියන කාරණාව ගත්තට පස්සේ ඔයා BTC එකක් ගන්න USDT කීයක් ඕනද කියන එක තමයි මෙන්න මෙතන කියලා තියෙන්නේ. අපිට ඊළඟට බලා ගන්න පුළුවන් CMP. එහෙම නැත්නම් current market price එක. කලින් කිව්වා වගේ සිංහලෙන්ම කියනවා නම් වර්තමාන වෙළඳපොළ වටිනාකම. ඒ කියන්නේ මේ වෙනකොට BTC එකක USDT වටිනාකම තමයි මෙන්න මෙතන පෙන්වන්නේ. ඒකම තමයි මෙන්න මේ කියන තැන්වලත් ඔයාලට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් පහුගිය පැය 24 ඇතුළත BTC එකක් USDT කොච්චර ප්‍රමාණයකින් වෙනස් වෙලාද කියන එක සහ ඒක ප්‍රතිශතයක් විදිහට තමයි මෙන්න මෙතන පෙන්වන්නේ. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් පහුගිය පැය 24 ඇතුළත BTC එකක් අලෙවි වුණු උපරිම මිල. මෙතනින් ඔයාලට පේන්නේ BTC එකක් අලෙවි වුණු අවම මිල.
මේ තියෙන්නේ පහුගිය පැය 24 ඇතුළත BTC කොච්චර ප්‍රමාණයක් අලෙවි වෙලා තියෙනවද කියලා. ඒ අලෙවි වීමට සාපේක්ෂව Bitcoin වල USDT අගය තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ ඕඩර් බුක් එක. මේ මැද්ද තියෙන්නේ කලින් කියපු විදිහට CMP. එහෙම නැත්නම් Bitcoin එකක් අලෙවි වන මිල. මේවාට උඩින් රතු පාටට පේන්නේ sellers-ලා ඉල්ලන මිල ගණන්. යටින් කොළ පාටට පේන්නේ buyers-ලා ඉල්ලන මිල ගණන්. මාකට් ට්‍රේඩ් කියන්නේ මේ බයර්ස්ලා සහ සෙලර්ස්ලා ඉල්ලන මිල ගණන් ඔක්කොම එකට වැටිලා තියෙන වට්ටියක් වගේ. උදාහරණයක් විදිහට මෙහෙම ගන්නම්කෝ. ඔයා යනවා වාහනයක් මිලදී ගන්න ඔක්ෂන් එකකට. එතනට යනකොට එතන උඩින්ම ගහලා තියෙනවා වාහනයක මිල රුපියල් 20000යි කියලා. ඒක තමයි මේ CMP එක කියන්නේ. එතකොට ඔයාට අමතරව ඔයා වගේම වාහන මිලදී ගන්න අය ගොඩාක් ඔතෙන්ට එනවා. ඒ වගේම තමයි වාහන ගොඩාක් ළඟ තියාගෙන ඉන්න විකුණුම් කරුවොත්. එහෙම නැත්නම් සෙලර්ස්ලාත් ගොඩක් ප්‍රමාණයක් ඔය ඔක්ෂන් එකට එනවා. ආවට පස්සේ සෙලර්ස්ලා කියනවා වාහනේ මිල ගණන් වෙළඳපොලේ රුපියල් 20000යි කිව්වට මම 20000ට දෙන්න ලෑස්ති නැහැ. මම රුපියල් 22000ට දෙන්න ලෑස්ති. 22000ට කවුරු හරි ගන්න කැමති නම් වාහන 10ක් ඒ ගානට විකුණන්න මම ලෑස්ති කියලා සෙලර්ස්ලා කියනවා. මේ විදිහට සෙලර්ස්ලා කීප දෙනෙක්ම රුපියල් 22000ට එක්කෙනෙක් 25000ට එක්කෙනෙක් 26000ට එක්කෙනෙක් මේ විදිහට ඒගොල්ලෝගේ ගණන් සඳහන් කරලා ඒගොල්ලෝ විකුණන්න කැමති වාහන ප්‍රමාණයත් සඳහන් කරලා තියෙනවා. හැබැයි බයස්ලා විදිහට ඔයා ඇතුළු අනිත් අය කැමති මාකට් ප්‍රයිස් එකට වඩා අඩුවෙන් ගන්නනේ. ඔයා කියනවා 20000ට නම් මම වාහනයක් ගන්න ලෑස්ති නෑ. රුපියල් 18000ට හම්බුනොත් මම කැමති වාහන 10ක් ගන්න. තව එක්කෙනෙක් කියනවා රුපියල් 25000ට හම්බුනොත් මම ලෑස්ති වාහන 30ක් ගන්න. තව එක්කෙනෙක් කියනවා 26000ට හම්බුනොත් මම ලෑස්ති වාහන 20ක් ගන්න. ඔයාලා ඉල්ලන මිල ගණන් සහ සෙලර්ස්ලා විකුණන්න කැමති මිල ගණන් ටික තමයි මෙන්න මෙතන පල්ලෙහෙන් මාකට් ට්‍රේඩ් එක ඇතුලේ ඔක්කොම එකට වැටලා තියෙන්නේ. මෙතනින් මේ රතු පාටට වැටෙන්නේ මේ මාකට් ට්‍රේඩ් එකට වැටෙන සෙලර්ස්ලාගේ විකුණුම් මිල ගණන් සහ ඔයාලා ගන්න කැමති ගැනුම් මිල ගණන් තමයි මෙතන මේ කොළ පාටින් වැටෙන්නේ. ඒ කියන්නේ රතු පාටින් තියෙන සෙලර්ස්ලා විකුණන්න කැමති මිල ගණන්, කොළ පාටින් තියෙන්නේ බයර්ස්ලා ගන්න කැමති මිල ගණන්. එතකොට මැද්ද තියෙන්නේ කලින් සඳහන් කරපු විදිහට වර්තමාන වෙළඳපොළ වටිනාකම. ඕක තමයි ඕඩර් බුක් එක කියලා කියන්නේ. ඊළඟට ඔයාලට දකින්න හම්බෙන ඔප්ෂන් එක තමයි ඔයා ට්‍රේඩ් කරන ඔප්ෂන් එක. මේක තමයි වැදගත්ම කාරණාව. මේක ගැන වෙනම ඔයාට පැහැදිලි කරන්නම් ඉස්සරහට.